කොහොමද ඔයාලට? ඔන්න මේ දවස්වල FB, Instagram, YouTube, TikTok හැම එකේම වයිරල් වෙලා තියෙන සවුත් කොරියන් ප්‍රොඩක්ට් එකක් ගැන කියන්න තමයි මං ආවේ. ඔයාලා දැනටමත් දන්නවත් ඇති, යූස් කරන අය දන්නවා ඇති මේක කොහොමද කියලා. ඒ වගේම සමහර විට ඔයාලා යූස් කරන්න බයෙන් ඇති. එහෙම අයට තමයි මේ වීඩියෝ එක මේ තියෙන්නේ. ඔයාලා දන්නවා ඇති ඩොක්ටර් ඇල්තියා 345 ක්‍රීම් එක. මේක මාරම බෙනිෆිට් තියෙන ඕනම ස්කින් ටයිප් එකකට ගැලපෙන මාරම හොඳ ප්‍රොඩක්ට් එකක්. යූස් කරලා බලන්න ඕන කෙනෙක් ඔයාලට තියෙන සෙන්සිටිව් ස්කින් එකක් නම්, එහෙම නැත්නම් නෝමල් ස්කින් එකක් නම්, ඔයිලි ස්කින් එකක් නම් ඕනම ස්කින් ටයිප් එකකට මේක හරියනවා. ඒ වගේම තමයි ඔයාලගේ මූණේ තියෙන බ්ලෙමිෂස්, පිම්පල්ස්, රින්කල්ස් පවා මේකට අයින් වෙලා යනවා. මේ තියෙන්නේ මේ දවස්වල මං යූස් කරන 345 ඩොක්ටර් ඇල්තියා 345 ක්‍රීම් එක. ඇත්තටම මේක මාරම හොඳයි ළමයි. ඔයාලා බය නැතුව අරගෙන යූස් කරලා බලන්න. හැබැයි ඔරිජිනල් එකම හොයාගන්න සවුත් කොරියන් ප්‍රොඩක්ට් එක. මොකද මේ හැම එකේම ඩුබායි වලින් හයි කොපි එකක් එනවා. ඒවායින් ඔරිජිනල් එකෙන් ලැබෙන රිසල්ට් එක ඔයාලට ලැබෙන්නේ නෑ. ඒක නිසා හොඳට හොයලා බලලා ගන්න. මේවා ඔක්කොම මේ south Korean product. Beauty girls page එකට ආවොත් ඔයාලට ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන්. ඔයාලට මිලදී ගන්න ඕන නම් මගේ WhatsApp එකට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා සෙන්ටෙලා ආසියාටිකා කියන ලීෆ් වල, එහෙම නැත්නම් අපි කියන ගොටුකොළ ශාකේ තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම නයිසිනමයිඩ්, හිබිස්කස්, ප්‍රිම්රෝස් ඔයිල් මේ හැම දෙයක්ම මේ වගේ ගොඩාක් අපේ හමට, අපේ ස්කින් එකට හොඳ දේවල් තමයි මේකේ අන්තර්ගත වෙලා තියෙන්නේ. ඉතින් බය නැතුව යූස් කරන්න පුළුවන්. කිසිම බ්ලීචින් හෝ රසායනික දෙයක් අඩංගු වෙලා නෑ. අඩුම තරමේ කිසිම ෆ්‍රෙග්‍රන්ස් එකක්. එහෙම නැත්නම් කිසිම සුවඳක්වත් මේකේ අඩංගු වෙලා නෑ. ඉතින් බය නැතුව යූස් කරන්න පුළුවන්. මේක සීරම් ටයිප් එකක්. අපිට ස්කින් එකට ගෑවට පස්සේ ගෑවද නැද්ද හොයාගන්න බැරි තරම් ලයිට් වෙයිට් ක්‍රීම් එකක් නැත්නම් සීරම් එකක්. බය නැතුව යූස් කරන්න. ඔයාට සෙන්සිටිව් ස්කින් එකක් තියෙන්නේ කියලා කිසිම දෙයක් යූස් කරන්න බයෙන් නම් ඉන්නේ. මට ඒ වගේ මැසේජ් පවා එනවා. මං ඒගොල්ලන්ට රෙකමන්ඩ් කරලා දීලා තියෙනවා. ගොඩක් හොඳ රිසල්ට් තියෙනවා. ඔයාලා බය නැතුව යූස් කරන්න. හැබැයි මේ එකටවත් ඔයාලට සුදු වෙන්න නම් බෑ. මේවට එන්නේ ලස්සන ග්ලෝ එකක්. මොකද මේවායේ බ්ලීචින් නැති නිසා. ලස්සන ග්ලෝ එකක් ගන්න පුළුවන්. ස්කින් එක මාර විදිහට ලස්සන කරගන්න පුළුවන් මේ වගේ බ්‍රෑන්ඩ් එකකට ඔයාලට යන්න පුළුවන් නම්. මේ වගේම තව එකක් තමයි මේ දවස්වල වයිරල් වෙන මෙන්න මේ රෙටිනෝල් ෂොට්. ඔයාලා දන්නවා ඇති මේ රෙටිනෝල් ෂොට් කියන එක ඔයා අවුරුදු 30 පැනපු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අදම ඔයා අරන් යූස් කරලා බලන්න. සති දෙක යනකොට ඔයාගේ මේ ඇස් වටේ රැලි වැටිලා තියෙනවා නම්, එතකොට අපි කියන ස්මයිල් ලයින් මේ කට දෙපැත්තේ එන ඒවා රින්කල්ස් කොහොමත් අවුරුදු 30 35 පැන්නට පස්සේ ඕනම කෙනෙක්ගේ රින්කල්ස් එන්න පටන් ගන්නවා. ඒ හැම දේම එන එක කල් දාගන්නත් පුළුවන්. ඇවිල්ලා තියෙන රින්කල්ස් පවා නැති කරගන්න පුළුවන්. ඒ තරම්ම හොඳ ක්‍රීම් එකක් නැත්තම් සීරම් ටයිප් ක්‍රීම් එකක් මේකත්. මේ රෙටිනෝල් ෂොට් කියන්නේ. ඔයා දැනට යූස් කරන කෙනෙක් නම් ඔයා දන්නවා ඇති. එහෙම නැත්තම් අරගෙන සති දෙකක් යූස් කරලා බලන්න මේකේ රිසල්ට් එක. අනිවාර්යෙන් නයිට් නැත්තම් රෑට යූස් කරන්න රෙටිනෝල් තියෙන එකක් අපි දවල්ට යූස් කරන්නේ නැහැ. ඒ වගේම තමයි බියුටි ගර්ල්ස් පේජ් එකට ආවොත් ඔයාලට මේ පේන ඔරිජිනල් ඕඩිනරි ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන්. අපි ළඟ මිල්කි වයිට්, හයලුරොනික් ඇසිඩ්, එතකොට ග්ලයිකොලික් ඇසිඩ් මේ වගේ ප්‍රොඩක්ට්ස් ගන්න පුළුවන්. එතකොට බියුටි ඔෆ් ජොසොන් සන් ක්‍රීම් එක අපි ළඟ තියෙනවා ගන්න පුළුවන්. ලා රොච් බ්‍රෑන්ඩ් එකේ නයිසිනමයිඩ්, රෙටිනෝල් මේ වගේ සීරම් ගොඩක් තියෙනවා ඔයාලට අපෙන් ගන්න පුළුවන්. කොස්ආර්එක්ස් ඔරිජිනල්ම කොස්ආර්එක්ස් එක හොයන අයට <clears throat> මේවා ඩුබයි නෙමෙයි ළමයි, මේක ඔරිජිනල් සවුත් කොරියන් ප්‍රොඩක්ට්ස්. ඔයාලට බාකෝඩ් ස්කෑන් කරලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙඩිකියුබ් බ්‍රෑන්ඩ් එකේ තියෙනවා HR මෙඩිකියුබ් පින්ක් ජෙලි ක්‍රීම් එක. ඒ වගේම තමයි මෙඩිකියුබ් එකේ කැප්සියුල් ක්‍රීම් අපෙන් ඔරිජිනල් ගන්න පුළුවන්. බොඩි ලෝෂන් හොයන අයට ඔරිජිනල් ගානියර්, යුසරින්, සිට්‍රා මේ වගේ ලස්සනට ග්ලෝ වෙන්න ආස අයට ඕනි බොඩි ලෝෂන් අපෙන් ගන්නත් පුළුවන්. එහෙනම් එන්න අපේ බියුටි ගර්ල්ස් පේජ් එකට ඇවිල්ලා පේජ් එක බලලා ඔයාලට පුළුවන් අපෙන් ඕඩර් එකක් දාන්න. පේජ් එකේ තියෙන රිවිව්ස් බලලා, ඒ වගේම තමයි කස්ටමර් ෆීඩ්බැක් බලලා, ඒ වගේම අපෙන් ඔරිජිනල් මැලේසියන් කොලජන් ඕන නම් ඔයාලට ගන්නත් පුළුවන්. සීරම් වර්ග මේ හැම දෙයක්ම අපේ පේජ් එකෙන් ගන්න පුළුවන්.. ඔරිජිනල් ඔතෙන්ටික් ප්‍රොඩක්ට්ස් හොයන ඔයාට බය නැතුව එන්න බියුටි ගර්ල්ස් පේජ් එකට ඇවිල්ලා බාකෝඩ් ඉල්ලගෙන බාකෝඩ් ස්කෑන් කරලා බලලා ඔයාට මේ ඕනම ප්‍රොඩක්ට් එකක් ගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් තවත් අලුත් ප්‍රොඩක්ට් එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්..